හලෝ, කොහොමද ඔයාලට? මගෙන් ගොඩක් අය අහන කතාවක් තමයි ඇයි මැස්සෝ මේට් වෙන්නේ නැත්තේ කියලා. සාමාන්‍යයෙන් හොඳින් වැඩුණු මැස්සන් ඉන්නේ දින 5ත් 8ත් කාලයක් තමයි ජීවත් වෙන්නේ. එම කාලය තුල මැස්සන් කිසිවත් ආහාරයට ගන්නෙ නැහැ. නමුත් ජලය සමග සීනි ස්වල්පයක් මිශ්‍ර කර තබා ගැනීම වැදගත් වෙනවා. මේට් වීම සඳහා මැසි කූඩුව තුළ උෂ්ණත්වය සහ ආර්ද්‍රතාවය ඉතාමත් වැදගත්. උෂ්ණත්වය ගත්තොතින් සෙල්සියස් අංශක 30 සහ ආර්ද්‍රතාවය ගත්තොතින් 70 තබා ගැනීම මගින් වැඩි බිත්තර ප්‍රමාණයක් සාදා ගන්න පුළුවන්. මේට් වීම සඳහා ඉතා වැදගත් වන්නේ හිරු එළිය. මේ නිසා ඔබගේ මැසි කූඩුව හොඳින් හිරු එළිය ලැබෙන ස්ථානයක ස්ථාපිත කිරීම හරිම වැදගත්.